Hi, welcome back gaming kin කියලා. ඉතින් යාළුවනේ ආදත් අපේ අලුත් මලුත් වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මචං හැමදාම කියන්න ඔය කලින් වීඩියෝ එකට ෆස්ට් කමෙන්ට් දාපු දඟයා YT gaming හිරු තමීර දෙව් මින සයිකෝ 99 ඔයාලා හැමෝටම බොක්කෙම thank you කියලා මචං වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා. ඉතින් මචං කිනාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා මචං රතු වඩින් subscribe කියලා ලියලා ඇති. අනිවාර්යෙන් මචං ඒක ඔබලා සුදු පාට වෙන්නම එහා පැත්තේ මතුවෙන ගණ්ඩාරටත් මොකකින් හරි ගහන් යන්න. ඒ වගේම මචං මතක් කරනවා මගේ top up කින් channel එකේ මෙන්න මේ වීඩියෝ එක දැම්ම මචං රුපියල් ලක්ෂ 10ක් වටන සල්ලි අදම ඔයම කියලා මචං. හරිද? ඔයා බොරු නම් මචං දැන්ම ගිහලා බලන්න description එකෙන් මචං BTS මචං හරි නේද BTC මචං හරිද? පොඩ්ඩක් පැටලුණා. BTC කියලා coin එකක් ගැන මචං දන්න අය දන්නවා. අනිවාර්යෙන් මචං මේ වීඩියෝ එක බලන්න. හැමෝටම මචං ඒකෙන් ලොකු ගේමක් ගහගන්න පුළුවන්. අනිවාර්යෙන් බලන්න මචං skip නොකර මචං ඒක ගොඩාක් වැදගත් මචං. හරිද? හරි මචං BTS BTC ඔක්කොම පැටලෙනවා මචං ගණන් ගන්න එපා. BTC කියන මචං coin එක bitcoin කියලා දන්නවා ඇති. හරි මචං මේ ට්‍රික් එක කරනවා මචං. ඔය එවි දාගෙන මචං කැරක්ටර් මේ පෙට්ල ඔක්කොම අයින් කරගන්න. හරිද? පේනවාද මං ගන්න ස්කින් ඔක්කොම අයින් කරලා තියෙන. හරිද මචං? ඔක්කොම අයින් කරන්න මචං. හරිද? ගන්න ස්කින් කලෙක්ෂන් එකත් ඔක්කොම අයින් කරන්න ඕන මචං. හරිද? එවි දාගන්න මචං. හරිද? නුල්ලා කියලා දෝ ඉන්නේ දැන්. මචං ඊට පස්සේ ඔය ඉමෝට් ටික ඔය ඔක්කොම ටික අයින් කරගන්න ඕන. හරිද? මේ මෙතන සිග්නල් පොඩ්ඩක් යනවා ඒක ගණන් ගන්න එපා මචං. හරිද? අනිවාර්යයෙන්ම මචං ඉතින් කිනාට චූටි සපෝට් එකක් දෙන්න බොක්කෙම ෂෙයා පාරක් දාලා ඉතින් අද ට්‍රික් එකක් ගෙනාවා. හරිද? ඊයේ මොකද්ද ගෙනාවේ? ඊයේ පට්ට වැදගත් වීඩියෝ එකක් ගෙනාවා. හරිද? ඉවෙන්ට් එක සම්පූර්ණ කරගන්න විදිහ ගොඩ දෙනේ සම්පූර්ණ කරගත්තා. ඉතින් මචං කිනා හැමදාම කියන වැදගත් දේවල්. ඉතින් මචං බොක්කෙම subscribe පාරක් දාලා හතරවට ෂෙයා පාරකුත් දාලා දෙන්න. හරි මචං පිස් ගැම්මට මේ ඉමෝට් ටික අයින් කරගෙන යමු. හරිද මචං? රජ පුටුව ඊට පස්සේ ඔන්න ඔය පරිපට හාල් ටික ඔන්න ඔය ටික අයින් කරලා දාමු. හරිද? කේමක් නැතුව අනිවාර්යෙන් මතක් කරමු මචං පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේම channel එකේ top up කින් අනිවාර්යෙන් කමෙන්ට් වලත් පින් කරලා ඇති උඩම මචං. හරිද? හැමෝම ගිහිල්ලා බලන්න මචං. හරිද? ගොඩාක් වැදගත් වීඩියෝ මචං. ඒකයි කියන්නේ මෙච්චර. ඒ කියන මචං බිට්කොයින් කියලා දෙයක් තියෙනවා මචං. ඒකෙන් මචං ලොකු දෙයක් මචං. බිට්කොයින් නම් මචං ලංකාවේ මුදලින් ලක්ෂ 10 නෙවෙයි ලක්ෂ 100ක් ද ඔය වීඩියෝ එක බලන්න කොම් පෙන්නුව ඔප්පු කරලා මචං. ඒක ඒ channel එකෙන් ලොකු ගේමක් ගන්න උලා හැමෝම එකතු වෙලා යන්කෝ වැඩේ කරන්න. හරි මචං මේ ස්කින් ටික ඔක්කොම අයින් කරගන්න ගම මම මේ කියුවේ. මොකද ගොඩක් වැදගත් මචං. හරිද? අනිවාර්යෙන් කමෙන්ට් වල උඩ මම පින් කරලා තියන්නම් කමෙන්ට් ලිස්ට් එක ඔබලා යන්නකෝ ඒ වීඩියෝ එක බලන්න නැත්නම් টপ අප් කින් කියලා ගන්නකෝ. එතකොට මේ මචං හරිද? ඒ කියන්නේ සිර පට්ට වැදගත් වීඩියෝ මචං දැන් මේකයි. හරිද මචං එළ ඒක බලන්න අනිවාර්යයෙන් අමතක නොකර ඊට පස්සේ මේ ටික අයින් කරගන්න කියුවේ ගණන් ගන්න එපා කම්මැල්ල මචං ඉන්න. හරි මචං එළ ඔන්න පැරෂූට් එකත් අයින් කරගත්තා. ඔතන විතරයි පොඩ්ඩක් කම්මැලිකමක් තියෙන්නේ. ඒක රෙකෝඩ් කරා. ගන්න ස්කින් ටික අයින් කරන විදිය නම් මම රෙකෝඩ් කරේ නෑ මොකද එතනටත් වෙලාවක් යනවනේ මචං. හරි මචං ඉල ඒ ටික අයින් කරගත්තා. හරිද? හරි මචං ඉතින් වීඩියෝ ලයික් එකක් දාන්න කමෙන්ට් එකකුත් දාන්න බොක්කෙම මචං කිනාව ඉතින් subscribe කියලා ලියලා ඉතින් මචං අනිවාර්යෙන් ඒක ඔබලා යන්න ඕනේ යන කලින්. හරිද? හරි මචං මම දන්න හැමෝම මට support එකක් දෙනවා කියලා බොක්කෙම. හරිද? හරි මචං එල ඉතින් ඔයාලා ගොඩ දෙනේ ට්‍රික් එකක් කිල්ලෝ මම පුළුවන් විදියට උදේ ඉඳන් කවුන්ටර් ට්‍රික් try කරා මචං. හරි බං එල ඊට පස්සේ මචං එහා කොනේ setting කියලා එකක් තියෙන්නේ. හරිද? අන්නේ setting කියන එක ඔබන්න මචං. හරිද? setting කියන එක ඔබන්න මචං. හරිද? මේ මචං යටින් ගේමින් with කින්නස්සල් කියලා දැම්මේ මචං. නැත්නම් ඉන්දියාවේ හැම channel එකකම මචං මේ වීඩියෝ එක යනවා මචං. ඕකයි සීන් එක මචං. හරිද? හරි මචං එල හරි ඊට පස්සේ මචං මෙන්න මේ විදිහට කැලෙන්ඩර් එකට යන්න ඕනේ. හරිද? ඊට කලින් කැලෙන්ඩර් එකට යන්න. කැලෙන්ඩර් එකේ ඔක්කොම ඉවෙන්ට් ටික බලාගෙන යන්න මචං. හරිද? කැලෙන්ඩර් එකේ ඔක්කොම ඉවෙන්ට් බලාගෙන යන්න මචං. එහා කොනේ ඉඳලා මෙහා කොනට. හරිද? ෆෝන් එකත් හිර වෙලා තියෙන අවුලක් නම් ගන්න එපා මචං. හරිද? දැන් අද කට්ටිය එම රෑන්ක් එකම අප් කරවලදී දෙකේ දාගෙන මචං. ඉතින් හරිද? හරි මචං ගැම්මට අනිවාර්යෙන් මේ බණ්ඩල් එක හැමෝම ගන්න ඕනේ. හරිද? ට්‍රික් එක විතරනේ මචං. වීඩියෝ එක අවසානයේ තවත් වැදගත් දෙයක් තියෙනවා මචං. ඒකත් බලන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක නම් බොක්කෙන් බලන්න. හරිද මචං? මොකද මචං ඉතින් බලන අයට ගොඩාක් වාසි මචං. හරිද? මේ channel එක subscribe කරලා තියලා ඉන්න. ඊට පස්සේ මම ස්ටෝ එකට යන්න. හරිද? ඔය ඔක්කොම කරලා මචං ස්ටෝ එකට යන්න. හරිද? ගැම්මට ස්ටෝ කියලා ඔය ටච් වෙලා තියෙන බාකෙට හිර වෙලා ඔය මචං හිර වෙන එක පොඩ්ඩක් අවුලක් තියෙනවා. හරිද? ගණන් ගන්න එපා. ඔන්න මම ආයි ස්ටෝ එකට ආවා. ස්ටෝ එකේ මචං මෙන්න මේ අයිනේ තියෙන FF token කියලා කන්න එතනින් ඕනේ වවුචර් ටික ගන්න මචං බොක්කෙම. හරිද? මොකද මචං එතනින් තමයි අපිට දෙන්නේ. හරිද? බොටා දාගෙන ඔක්කොම කරලා මචං ඕනේ ගන්න. තේරුණාද? බොටා කරලා දැන් මම කරපු ඔක්කොම ටික කරලා ඕනේ මචං වවුචර් කාඩ් ටික ගන්න. හරිද?
හරි ඒකත් කරා මචං. හරිද? ඊට පස්සේ මචං ගැම්මට ඔයා යන සෙටින් වලට ගිහලා ඉන්දුනීසියන් භාෂාව තෝරන්නකො. මොකද ඔයා දන්නව නේද? ඉන්දුනීසියන් භාෂාවෙන් දන්නවනේ කලින් වීඩියෝ බලන්න දන්න ඉන්දුනීසියන් භාෂාවේ ඩයමන් රොයල් එකට තියෙන ලක් එක. හරිද? හරි මචං එල ඔක්කොම බින්දුව දාන්න මෙතන. හරිද? හරි බොක්කෙම්ම බින්දුව දාන්න. හරිද? subscribe කරන්න ඕනේ. හරිද යාළුවනේ බොක්කෙම්ම හරි මචං එල මේ voice එක අඩු කරන්න බැරුණානේ. අනිවාර්යෙන් ස්මූත් දාන්න මචං. හරිද? අනිවාර්යෙන් ස්මූත් දාන්න. මෙන්න මේ දෙක මචං ඕෆ් කරලා ඔන් කරන්න. හරිද? බොක්කෙම් හරිද? ඊට පස්සේ මචං ක්ලියර් එක ඇස්සේ මං කරන ගානට හරියටම කරන්න මචං. හරිද? මේ එකක් කරලා පොඩ්ඩ හිර වුණා මචං. ඒකයි හිතන අවුලක් ගන්න එපා වැඩිය. හරි මචං එල ඊට පස්සේ මචං අද වීඩියෝ විනාඩි 10කුත් දික් වුණා මචං. සමාවෙන් මේ වගේ විනාඩි ටිකක් දික්ුණ එක ගන්නට මචං පොඩ වචනත් පැටලෙනවා. හරි මචං බොක්කෙම් මචං. හරිද? ඒ ටික ක්ලියර් එක චෙක් කරලා මචං ගානට බැක් වෙන්න මචං. හරිද? හරි ඊට පස්සේ මචං කෙලින් මචං කරන්න තියෙන්නේ පොඩි දේවල් මචං. හරිද? හරියට මතකයිනේ මේ අර එවීව දාගන්න මචං. හරිද? එවීව දාගන්න. හරිද? ගැම්මට අනිවාර්යෙන් කමෙන්ට් 10ක් 15ක් දාගෙන යන්න බොක්කෙම්. හරිද? ඊට පස්සේ මචං කෙලින්ම යන ලක් රොයල් එකට මචං බොක්කෙම්ම ෂෙයා කරලා උදව්වක් දෙන්න ඕනේ. හරිද? ඉතින් කිනාට හරි මචං එල අනිවාර්යෙන්ම මචං පොඩ්ඩක් ඉන්නකෝ මේ ලක් රොයල් එකේ ඔතන ඉඳලා ඊට කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා ආයෙත් මචං. හරිද? මචං මේ බිට්කොයින් කියන වීඩියෝ එක මචං. හරිද? පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේම වීඩියෝ එක දැම්මේ. හරිද? টপ අප් කින් මචං මේක කියනවා නම් ඊයේ දැම්ම ඊට කලින් වීඩියෝ. ඉතින් මචං ඒ බිට්කොයින් එක කාගේ මචං මම කිව්වා ඒ වීඩියෝ එකෙන් බලන්න. ඒ කියන්නේ මචං අන්තර්ජාතික මුදල් ලේඛකයක් මචං බිට්කොයින් කියන්නේ මචං. ඒකේ මචං සුපිරිම ගේමක් ගහන්න පුළුවන් මචං ලක්ෂ ගණන් වලින්. අනිවාර්යෙන් ඒ වීඩියෝ එක අංගලක් ස්කිප් නොකර බලන්න මචං. අනිවාර්යෙන්ම টপ අප් කින්ව සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. ඉතින් මචං මේ ලක් රොයල් එකට ගිය වෙලේ කිව්වේ ඒක අන්තිම පාරට මතක් කරන්න මචං. හැමෝම මේ වීඩියෝ එක බොක්කෙම බලන්න මචං. හරිද? අනිවාර්යෙන් එක අංගලක්වත් ස්කිප් කරන්න එපා. ගොඩාක් වැදගත් මචං. හරිද? හරි මචං එල එහෙනම් මචං වැඩි කතා නැතුව ඉතින් මචං හැමෝටම කියනවා ආයිමත් සැරයක් හොඳට මතක තියාගන්න. ගොඩාක් වැදගත් නිසා කියන්නේ ඒ වීඩියෝ එක ගිහලා බලන්න මචං ඩවුන්ලෝඩ් කරගෙන. හරි එහෙනම් මචං යමු වීඩියෝ එක මචං ලක් රොයල් එකට ගියා මචං කෙලින්ම. හරිද? ලක් රොයල් එකේ මචං කෙලින්ම මචං 10 ස්පින් එකක් දෙන්න. 10 ස්පින් එකක් දීලා මචං. හරිද? ඔක කෙලින්ම ටච් කරන්න. ටච් කරගමන් ආයෙමත් 1 ස්පින් එකක් දෙන්න මචං. හරිද? හරි මචං එල ඒ ගාම මචං ඩයමන් රොයල් එකට යන්න මචං. කෙලින්ම මචං ඒකේ ස්පින් එකක් දෙන්න මචං. මං ගාව වවුචර් 10ක්ම තිබ්බ මචං. ඉතින් ඒ 10ම කරකවුවා මචං. හරිද? ලස්සනට මචං මට දෙවෙනි ස්පින් එකෙම මචං බන්ඩල් එක ආවා මචං. හරිද? ඉතින් මචං ස්පින් 3ක් try කරන්න මචං. එක ස්පින් එක ගානේ කරනවා නම් මචං. හරිද? මං ගාව ස්පින් 10ක් කර වවුචර් තිබ්බ මචං. 10 එකක්ම දුන්නා මචං. පේනවා ඇති. දෙවෙනි ස්පින් එකෙම මචං ඉතින් ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මචං හැමෝටම ගන්න පුළුවන් මචං. හරිද? අනිවාර්යයෙන්ම මචං කරලා බලන්න මචං. හරිද? අනිවාර්යයෙන්ම කරලා බලන්න මචං. අනිවාර්යයෙන්ම ඊට කලින් මචං තවත් දෙයක් කියන්න තියෙන ඉතින් වීඩියෝ ඉවර කරන්න කලින් ඉතින් මචං දැන් টপ අප් කින් ගැන නෙමෙයි කියන්නේ මචං. තව දෙයක් මේකත් මේ වීඩියෝට මැට් කරා මචං. මොකද හෙට යනිද්ද සමහරට වීඩියෝ එකක් දෙන්න බැරි වෙයි. ඊට කලින් මතක් කරන්නම් මචං ෆ්‍රෙන්ඩ්ස් බොක්කෙම මතක් කරන්න මේක. හරිද? හරි මචං එල මෙන්න මේකට හරිද මචං ලක් රොයල් එකට ගිහිල්ලා වෙන්නනම් මං ඒක ඉන්නකෝ ඕම ඉන්නකෝ. හරිද ඕම ඉන්න ලක් රොයල් එකේ තියෙන මචං ඒක. හරිද? ඇත්තට වෙන ගොඩාක් වටින දෙයක්. හරිද? টপ අප් කින්නත් බොක්කෙම බලන්න ඕනේ. හරිද? টপ අප් කින්නත් බොක්කෙම බලන්න. ට්‍රික් එකත් හරියටම කරන්න මචං. හරිද? ට්‍රික් එකත් හරියටම කරන්න. ඉතින් මන් දන්නවා වවුචර් තියාගෙන ඉන්නවා කියලා කිනා ට්‍රික් එකක් දානකම්. හරි මචං එල කෙලින්ම ලක් රොයල් එකට ගිහිල්ලා පෙන්නන්නකෝ. ඊට කලින් මතක් කරනවා මචං. ඔන්න ඔය මං දාගෙන ඉන්න කිට් එකේ බඩ කොටස මචං. ඒක ගැන ඒකත් නොමිලේ මචං. හරිද? නොමිලේ වගේමයි කලින් වීඩියෝ එක ගිහිල්ලා බලන්න බැලුවේ නැත්තම් තනි කරව නොමිලේ වගේ මචං. හරිද? අනිවාර්යෙන් කරලා ගන්න මචං. හරිද? හරි බං එල ලක් රොයල් එක ගැන කතා කරමු මචං. හරිද? අලුතෙන් මෙන්න තියෙන මචං ෂොටි ස්කින් එක. හරිද? දෙකේ ෂොටි ස්කින් එක දැක්කද දන්නෙත් නැහැ. ඉතින් මම මේකටම ඇඩ් කරා ඒ වීඩියෝ එකත්. හරිද මචං? කොහොමද ලස්සන මචං ෂොටි පට්ටම. හැබැයි මචං ස්කිල් එක නම් වැඩක් නෑ මචං. හරිද? ඩැමේජ් එකක් තියෙනවා. හරිද? රීලෝඩ් ස්පීඩ් දෙකක් තියෙනවා මචං. හරිද? රීලෝඩ් කර ගහතයි මචං. හරිද? එතකොට මේ මොකක්ද අර ඩැමේජ් එකයි රීලෝඩ් ස්පීඩ් දෙකයි මේ අර මේ මූවමන්ට් ස්පීඩ් එක අඩු කරලා තියෙනවා මචං. හරිද? ඔන්න ඔකයි ස්කිල් එක මචං. හරිද? ලස්සන නම් සුපිරි ඩැමේජ් එකකුත් තිය ඩැමේජ් එකත් වදිනවා. ඉතින් මචං රීලෝඩ් කර ගහන්නත් පුළුවන්. ඉතින් අවුලක් නැහැ ෂොටිය. ඉතින් මචං අද වීඩියෝ එකෙන් මචං ට්‍රික් එකක් වගේම තවත් වැදගත් දෙයක්ත් ගෙනාවා මචං. බොක්කෙම කිනාව සබ්ස්ක්‍රයිබ් කරලා දැන්ම මචං බිට්කොයින් වීඩියෝ එක බලන්න පල්ලෙහාට සෙට් වෙන්න. කිනාදට ගිහින් එන්න වෙල්කම් බයි ගේමින් කින්නවලා හැමෝටම තෙරුවන් සරණයි යාළුවා.